Welcome to Ipal channel. Product safety policy යටතේ අයින් වෙච්ච තවත් item එකක්. Product safety policy යටතේ අයින් වෙච්ච item ගැන item ගොඩාක් තියෙනවා playlist එකේ do not list කියන playlist එකේ. ඉතින් මේ වගේ item list කරන්න යනකොට ඒක වැදගත්. ඉතින් මේවා share කරගන්න එක බොහොම හොඳ දෙයක්. මොකද කෙනෙක්ට තව කෙනෙක්ව අපහසුතාවයටපත් වෙන එක වළක්ව ගන්න පුළුවන්. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් email කරන්න ephelponline@gmail.com කියන email address එකට zero remove එකේ mention කරන්න item එක remove වුණා කියලා. එතකොට මේව හොයාගන්න පහසුයි. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේව mention කරලා තියෙනවා. ඒතකොට list කරන්නේ මොනවාද item කියන සම්බන්ධයෙන් epel mute session කියලා වෙනම තියෙනවා playlist එකක්. ඊට අමතරව #epelresearch කියලා වෙනම playlist එකක් තියෙනවා. ඊට අමතරව epel hub Facebook group එකෙත් මේ වගේ list කරන්න පුළුවන් item තියෙනවා. ඉතින් එපා කියන ඒවාත් තියෙනවා, කරන්න කියන ඒවාත් තියෙනවා. ඉතින් පොඩ්ඩක් වෙහෙසිලා බැලුවොත් තව item හොයාගන්න හැකියාව තියෙනවා. We have removed our listing because it didn't follow our product safety policy. Products that pose a health or safety hazard can't be listed on eBay. eBay එකේ list කරන්න බෑ කියන එක කියන්නේ. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙනවා මොනවාද ඇයි product safety එක කරන්න එපා කියලා. ඒකට අවශ්‍ය වෙන දේවල් ටික mention කරලා තියෙනවා කලින් videos වල කියලා තියෙනවා වගේ. ඒවා follow කරන්න. මෙන්න මේක තමයි item එක title එක mention කරලා තියෙනවා වෙනමම LED night light mushroom wall socket lamp EU US plug warm white home decoration. home decor වලට ගන්න light එකක් switch එකට plug කරන මේක product safety guideline එක යටතේ තමයි eBay එක අයින් කරන්නේ. වීරවත් වෙන කෙනෙක්ගේ product එකක්වත් counterfeit එකක්වත් නෙමෙයි eBay එකෙන්ම safety policy යටතේ අයින් වෙන item එකක්. ඉතින් මේ වගේ දේවල් කරන්න ඉන්නවනම් list කරලා තියෙනවා නම් alert එකක් විදිහට බාර ගන්න බොහොම safely sell කරන්න list එකට add කරගන්න. Don't try this add to list එකට දාගෙන try කරන්න යන්න එපා. safely sell කරන එක තමයි කල යුත්තේ. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක epel hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට යන්න අපිට ජය ජය. All the very best. Bring modern Sri Lanka. Happy selling.